Welcome back කියලා පිළිගන්නවා අලුත් වීඩියෝ එකකට. කාලයකට පස්සේ අලුත් වීඩියෝ එකක්. කාලයකට කියන්නේ වෙනම කාලයකට පස්සේ බලමු අද මොකද වෙන්නේ කියලා. අද කියන්න යන්නේ Binance එකේ අලුත් වැඩක් ගැන. අලුත් නෙමෙයි, ඒක ගොඩක් පරණ දෙයක්. ඔයාලට ගාණක් හොයාගන්නත්, ඔයාලා මේක කරොත් ඒත් ගාණක් හොයාගන්නත් පුළුවන්. හරිද? මේ වැඩේ මොකද්ද කියලා බලමු එහෙනම්. වැඩේ වෙන්නේ මෙහෙමයි. Binance එකට යන්න ඕනි. ඔයාලා දන්නවා ඇති Binance Pay ගැන. දන්නේ නැත්තම් කියලා දෙන්නම්. Binance Pay කියන්නේ Binance එක හරහා සල්ලි යවන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඒ කියන්නේ දැන් අපි බැංකු වලින් සල්ලි යවන්න බැංකුවෙන් බැංකුවට පොඩ්ඩක් ඉන්න වචන පැටලෙනවා. ඒ වගේ වැඩක්. අපි බලමු මේකට යන්නේ කොහොමද කියලා ඉස්සෙල්ලම. මෙන්න මෙතන ටච් කරන්න. ඔයාලගේ ෆෝන් එකෙත් ඔන්න ඔතන තියෙනවා මේ අතක් වගේ එකක් කාසියක් කරලා ඉන්න. ඒක ටච් කරපු ගමන් ඔයාලා යනවා Binance Pay එකට. Binance Pay එකට ගියාම ඔයාලට පෙන්නනවා මෙන්න මේ විදියට. ඒක ඔයාලා කරන්න ඕනි, මෙන්න මෙතනට. මෙන්න මේක ටච් කරන්න Pay Campaigns. Pay වල තියෙන campaigns. එන්න එතන ටච් කරාම ඔයාලා යනවා මෙන්න මෙහෙම තැනකට. එතනට ගියාම ඔයාලට මෙතන වැඩ ගොඩක් පුළුවන් කරන්න. මෙතන තියෙන පළවෙනි දේ තමා මම එකින් එක කියාගෙන යන්නම්. මෙන්න මෙතන share to win කියලා තියෙනවා. මෙතන ඉස්සෙල්ලම පෙන්නන්න ඔයාලට ගියපු ගමන් ක්ලේම් කියලා. එතනින් ඔයාලට ෆ්‍රී ක්ලේම් කරගන්න පුළුවන්. මං ක්ලේම් කරා. මට රිවෝඩ් එක ඇවිල්ලා තියෙනවා A to Z කියන එකෙන් කොයින් 28ක්. ඔයාලට එන ගාන වෙනස් වෙන්න පුළුවන්. ඩොලර් 10ක් වෙනකන් එනවා කියලා මෙයාලා කියනවා. එන ගාන හරියටම කියන්න බෑ. හරි, ඊට පස්සේ අපේ මේන් වැඩේට යන්කෝ. ඊට පස්සේ ඔයාලා මෙතනට ආවට පස්සේ මේක ක්ලේම් කරගන්න. ක්ලේම් කරගෙන ආයෙ යන්න මෙන්න මෙතනට. මෙන්න මේ රේට් පැක් එකට. එතනට ගිහිල්ලා යන්න නම් ඒක ටච් කරන්න ඕන. ඒක ටච් කරලා මෙහෙම ලෝඩ් වෙනකන් ඉන්න. ලෝඩ් වුණාට පස්සේ ඔයාලට දැන් තමා වැඩේ පෙන්වන්නේ. දැන් ඔයාලට ඉස්සෙල්ලම කරන්න තියෙන්නේ මම දෙන කෝඩ් එක ක්ලේම් කරන්න. ඒක කරන්නේ කොහොමද කියලා මං කියලා දෙන්නම්. ඔයාලට මම කෝඩ් එකක් ඒ කියන්නේ දැන් පෙන්වනවා මෙන්න මෙතනින්. මෙන්න මේ කෝඩ් එක පොඩ්ඩක් බලා ගන්න. BP 3යි PUF M 5යි J4 කියලා එකක් තියෙනවා. හරිද? මේ ඔය උඩක් තියෙනවා මේ ඔය ඉමේජ් එකේ කෝඩ් කියලා. නැත්තම් මේ කොපි කෝඩ් කියලා යට තියෙන්නේ. මෙන්න මේ තැන් දෙකේම තියෙනවා. මෙන්න මේකයි මෙන්න මේකයි දෙකම එකයි. හරිද? ඔය දෙකම එකයි. ඔන්න ඕක තමයි ඔයාලා බලා ගන්න ඕනේ. ඕක ඔයාලට කරන්න තියෙන්නේ කොහේ හරි ටයිප් කරලා කොපි කරගෙන හරි නැත්තම් ඕකම බලාගෙන ටයිප් කරන්න හරි. කොහොම හරි ඕක අරගෙන ඇවිල්ලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන. හරිද? මෙන්න මේ එන්ටර් කෝඩ් කියන්නේ මෙන්න මෙතන පේස්ට් කරන්න. හරිද? පේස්ට් කරන්න හරි ඔයාලා ටයිප් කරන්න හරි තමයි ඕනේ අර කෝඩ් එක. ඒ ටයිප් කරලා මෙතන තියෙනව නේද ක්ලේම් කියලා බටන් එකක්. ඔයාලට පේන්නේ නැතුව ඇති යන්න. මං දැන් පෙන්නන්නම්. මෙන්න මේ ක්ලේම් කියන එක දෙන්න. එතකොට ඔයාලට රෙඩ් පැකට් එක ක්ලේම් වෙනවා. හරිද? එතකොට ඔයාලට මං හදපු රෙඩ් පැකට් එකේ ක්‍රිප්ටෝ ටික හම්බ වෙනවා. ඒ වගේම තව කරන්න පුළුවන් ඔයාලා මෙතනට ගියා. මෙතන මේ ක්‍රියේට් කියලා තියෙන්නේ. ඒක ටච් කරලා ඩොලර් 0.01ට වඩා වැඩි, 0.01 තමයි අඩුම රෙඩ් පැකට් ක්‍රියේට් කරන්න ඕනේ ඔයාලා මේ ඉවෙන්ට් එක කම්ප්ලීට් කරන්න 500 දෙනෙක්ට. රෙඩ් පැකට් 500 ක්‍රියේට් කරන්න. ක්‍රියේට් කරලා අර මං වගේ කෝඩ් එක ෂෙයා කරන්න. ෂෙයා කරලා කට්ටිය ක්ලේම් කරගද්දි ඔයාලා හදන ක්‍රිප්ටෝ ටික එයාලට යනවා. ඒ වගේම එයාලා 500 දෙනෙක් ක්ලේම් කරොත් ඔයාලට මෙන්න මෙතන පෙන්නන ක්‍රිප්ටෝ ටික හම්බ වෙනවා මේ ඉවෙන්ට් එක ඉවර වෙද්දි. සාමාන්‍යයෙන් මේක හැම මාසෙම එනවා. මේක සාමාන්‍යයෙන් අපිට හොයන්න පුළුවන් අඩුම ඩොලර් 24කට කිට්ටු වෙන්න. ඒ කියන්නේ කොච්චර අඩු වුණත් ඩොලර් 24ක් වගේ හැම මාසෙම ගන්න පුළුවන්. එහෙම තමයි මේ වැඩේ වෙන්නේ. හරිද? ඊට පස්සේ ඔයාලට දැන් මෙතන වෙන්නේ ඒ වගේ වැඩේ. තව දෙයක් තියෙනවා කියන්න. ඒකට අපි යමු ලොබි එකට. හරි. ගොඩක් අය දන්නේ නැතුව ඇති Binance Creator Pack කියන එක නේ. ඒක ගැන කියනවා නම් Binance Creator Pack කියන්නේ ඔයාලා ආටිකල් ටයිප් කරලා ඔයාලට ගාණක් හොයාගන්න පුළුවන් වැඩක්. ඉස්සෙල්ලම මම යන්නම් Creator Pack Center එකට. මං මේ මගේ ගොඩක් අප්ඩේට්ස් මේකේ දානවා. ඔයාලා ලේසියෙන් බලා ගන්න පුළුවන් මෙන්න මේ නම ටයිප් කරලා සර්ච් කරපු ගමන් මේ. ප්‍රොෆයිල් පික්චර් එක පෙන්නනවා. හරියටම Nexus යටින් අර ඉරි කෑල්ල හතේ දෙකක් ටයිප් කරලා සර්ච් කරන්න එනවා අනිවාර්යෙන්. ඒක සර්ච් කරන්න ඕනි මෙන්න මෙතන. මං ඒක පෙන්නන්නම්. ඔයාලා ඒ Nexus කියලා මේ ටයිප් කරලා සර්ච් කරන්න ඕනේ මෙන්න මෙතන. හරිද? එහෙම ටයිප් කරලා සර්ච් කරේ ගමන් ඒක එනවා. හරි, අපි වැඩේට යන්කෝ. මම කන්ටෙන්ට් ටයිප් කරලා දානවා. මම සිග්නල් හිටන් දෙනවා ගොඩක් වෙලාවට. ඉතින් ෆන්ඩමෙන්ටල් නිවුස්, සිග්නල්ස්, ඇනලයිසිස් හැමදේම දෙනවා. ඔයාලට බලන්න පුළුවන් ඇති ඉතින් දැන්ටත් දීලා තියෙන දේවල්. ඊට පස්සේ මං හැම මාසෙම ක්‍රිප්ටෝ රෙඩ් ෆ්ලැග් කෝඩ් එකක් දෙනවා. ඒක හැමෝටම ක්ලේම් කරගන්න පුළුවන් ෆ්‍රී දෙන්නේ. මේ මාසෙක මං තාම දැම්මේ නෑ. දැන් මේ දාන්න යන්නේ. ඒකත් ඔහොමම දාමු. පබ්ලිෂ් කරා. හරි. ඔයාලට මං අර කියපු විදිහට Nexus කියලා ටයිප් කරලා සර්ච් කරලා මේක හොයාගන්න පුළුවන්. ඔයාලා ෆලෝ එකක් දාලා තියාගන්න. කිසිම මේ ඔයාලට කිසිම පාඩුවක් වෙන්නේ නෑ මේක ෆලෝ කළා කියලා. මොකද මම මේක ෆ්‍රී ගන්න පුළුවන් හැමෝටම. ඒක නිසා කිසිම අවුලක් වෙන්නේ නෑ. ෆලෝ පාරක් දාලා තියාගන්න. මේක ගොඩක් වෙලාවට කියන්නේ හැම මාසෙම වගේ මම පින් පෝස්ට් එක තමා පින් කරලා තමා තියන්නේ. ඒ කියන්නේ මේ පෝස්ට් එක තමා මගේ ප්‍රොෆයිල් එකට ගියොත් ඔයාලට උඩින්ම පින් වෙලා තියෙන්නේ. හරිද? එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේක මගේ පින් පෝස්ට් එකේ. මේ වැඩි දෙයක් නෑ. Nexus කියලා සර්ච් කරලා මේ ප්‍රොෆයිල් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මේක බලලා ඇවිල්ලා මේ ක්ලේම් කරගන්න. මේ මං ලින්ක් එකත් එක්කම දීලා තියෙන්නේ. ක්ලික් කියලා දීපු ගමන් ඔයාලා අර කැම්පේන් එකට තමයි යන්නේ. ඊට පස්සේ ඔයාලට ෆන්ඩමෙන්ටල් නිවුස් වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන මං දීපු සිග්නල්ස් මම ප්‍රොෆිට් කරපු ගණන්. ඒක එක්කම Binance එකේ ක්‍රිප්ටෝ හොයන ක්‍රම ගොඩක් තියෙනවා. ට්‍රේඩ් කරන එක විතරක්ම නෙමෙයි ඔයාලට කරන්න පුළුවන් එකම දේ. ගොඩක් ක්‍රම තියෙනවා. ඒ ටිකත් ඉස්සරහට කියලා දෙන්නම් එකින් එක. එහෙනම් දැනට මේ වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරක් දාලා තියාගන්න. ඉස්සරහට අලුත් අලුත් දේවල් ටිකකින් සෙට් වෙමු..